කොහොමද ඔයාලට? අද වීඩියෝ එකෙන් අරගෙන එන්නේ විවිධ පුද්ගලයන් විස්තර කරද්දී අපිට එදිනෙදා ජීවිතයේදී ඕන වෙන වචන කිහිපයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනි වචනේ තමයි tall. tall. මේකෙන් කියන්නේ උසයි කියන එක. ඊළඟ වචනේ තමයි short. short. මේකෙන් කියන්නේ මිටි කියන එක. ඊළඟ වචනේ තමයි fat. fat. මේකෙන් කියන්නේ මහතයි කියන එක. ඊළඟ වචනේ තමයි skinny. skinny. මේකෙන් කියන්නේ කෙට්ටුයි කියන එක. ඊළඟ වචනේ තමයි average. average. මේකෙන් කියන්නේ උසත් නැහැ, මහතත් නැහැ, කෙට්ටුත් නැහැ, මිටිත් නැහැ. සාමාන්‍ය ගාන වලට ඉන්නවා කියන එක. ඊළඟ වචනේ තමයි beautiful. beautiful. මේකම අපිට pretty. pretty කියලාත් කියන්න පුළුවන්. මේ වචන දෙකෙන්ම කියන්නේ ලස්සනයි කියන එක. ඊළඟ වචනේ තමයි handsome. handsome. මේකම අපිට good looking. good looking කියලා කියන්න පුළුවන්. මේ වචන දෙකම අපිට පිරිමි කෙනෙක් කඩවසම් කියලා විස්තර කරද්දී යොදා ගන්න පුළුවන්. ඊළඟ වචනේ තමයි talkative. talkative. මේකෙන් කියන්නේ ගොඩක් කටකාරයි කියන එක. ඊළඟ වචනේ තමයි hard worker. hard worker. මේකෙන් කියන්නේ ගොඩක් මහන්සි වෙලා වැඩ කරන කෙනෙක් කියන එක. ඊළඟ වචනේ තමයි athletic. athletic. මේකෙන් කියන්නේ ස්පෝර්ට්ස් කරන්න ගොඩක් කැමති කෙනෙක් කියන එක. ඊළඟ වචනේ තමයි smart. smart. මේකම intelligent. intelligent කියලා කියන්න පුළුවන්. මේ වචන දෙකෙන්ම කියන්නේ එයා ගොඩක් බුද්ධිමත් කෙනෙක් කියන එක. ඊළඟ වචනේ තමයි funny. funny. මේකෙන් කියන්නේ එයා ගොඩක් විහිළු සහගත පුද්ගලයෙක් කියන එක. ඊළඟ වචනේ තමයි lazy. lazy. මේකෙන් කියන්නේ ටිකක් කම්මැලි කෙනෙක් කියන එක. අද වීඩියෝ එකේ මේ වචනත් එක්ක ඕගොල්ලන්ට එදිනෙදා සාකච්ඡාවලදී යම්කිසි පුද්ගලයෙක් විස්තර කරන්න තනි වචනෙන් පුළුවන් වෙනවා. මේ වචන කියලා ප්‍රැක්ටිස් වෙලා ඔයාලගේ ජීවිතේටත් ඒවා එකතු කරගන්න. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.